ඕනම් පිලෝසොෆි එකක් මචං ඒක හොඳයි නම් ඒක නිකන් ඒක මචං අවුරුදු 7ක කෙනෙක්ට උනත් කියලා දෙන්න පුළුවන්. ඒතකොට සේනසුරු කියන්නේ ඔය කතාවට සාපේක්ෂව රවිගේ හොර ළමයි. කාස්ට් එකේ ෆියුචර් එකේ ඔය දෙකේ ට්‍රැප් වෙලා ඉන්නවා කියලා මට හිතෙනවා. යුනිවර්ස් එකේම කොටසක් පිච්ච අපිට හිතෙනවා මමයි යුනිවර්ස් එකයි කියලා දෙකක් හිතෙනවා. වෙලාව බලලා දෙන්න කියන එක හරියටම හරි. හරිනේ. හැම වෙලේම පවතින වර්තමාන මොහොතක්. ඒ කියන්නේ මූමන්ට් එකක්. කාලේ නැස්ති නොකර පොඩි ඉන්ටරෙස්ටිං මාතෘකාවක් කතා කරමුද? මොකක්ද කාලය ගැන කතා කරමු බං කාලය ගැන. මට ඇත්තටම ආපු ප්‍රශ්න ටිකක් මට කාලය කියන එක ටයිම් එක මේ ලෝකෙ ගොඩක් කතා බහට ලක් වෙලා තියෙන මේ ටොපික් යන්නේ ටොපික් එක. ඒක කාලය ගැන කට්ටිය ගොඩක් දේවල් කියලා තියෙනවා. ඒක කාලය ගැන විස්තර කරන්න සෑහෙන අමාරුයි. කට්ටිය උත්සාහ කරලා තියෙනවා ලෝකෙ මිනිස්සු සෑහෙන උත්සාහ කරලා තියෙනවා. සෑහෙන අමාරුයි කාලය විස්තර කරන කෙනෙක්. ටයිම් එක මෙහෙමයි මගේ දැනුමත් එක්ක මචන් ටයිම් එක පටන් ගන්නෙ ඊජිප්ටියන්ස්ලා ඒගොල්ලෝ ටයිම් එක පොඩ්ඩක් ඒ කියන්නේ ටයිම් එක කියන්නේ කැල්කියුලේට් කරන්න ඕන වෙනවා සාමූහිකව මොකක් හරි දෙයක් කරද්දි. ඒ වගේ කට්ටියක් එකතුලා මොකක් හරි වැඩක් කරද්දි සහ ඇග්‍රිකල්චරල් දෙයක් කරද්දි ඒ කාලේ එහෙම තමයි ටයිම් එක ඕන වෙලා තියෙන්නේ. ඒකට ඒගොල්ලෝ පොඩ්ඩක් ඉර නගින වෙලාව ඉර බහින වෙලාව ඔවත් එක්ක බලලා ඉගෙන ඒ ටික හැමදාම වෙනවනේ. ඩේ ටු ඩේ වෙනවා. අපි ෆස්ට් එපිසෝඩ් එකේ කතා කරේ. කතා කරන්නේ ටික. ඒ ටික ඩේ ටු ඩේ වෙන හින්දා ඒගොල්ලෝ අයිඩෙන්ටිෆයි කරනවා එක ටයිම් එකකදී තමයි ඉර නගින්නේ. ඒක ගිහිල්ලා එකම වගේ ටයිම් එකකදී ඉර බහලනවා මේක එදිනෙදාම වෙනවා. වෙන එක ඒගොල්ලෝ පොඩ්ඩක් බෙදලා හරි ඉර නැගලා ඉර බහින්න පැය 12ක වගේ කාලයක් යනවා. ඔව්. ඊට අමතරව තව පැය 12ක වගේ කාලයක් තියෙනවා. ඊළඟට ඉර ආපහු නගින්න. ඔය ටික ඒගොල්ලෝ කැල්කියුලේට් කරලා පොඩි ටයිම් එකක් හදාගන්න. ඊට පස්සේ ඒකත් තමයි පොඩ පොඩ බෙදලා පැය එනවා, මිනිත්තු එනවා, තප්පර එනවා. ඔය ටික හදාගන්න. ඊට පස්සේ මේකට මෙහෙම කියමු කියලා ඒගොල්ලෝ සම්මුතියකට එනවා. ඊට පස්සේ ඒකත් එක්කම ඔය දවසක් හැදිලා, මාසයක් හැදිලා, මාස 12ක එකතුලා අවුරුද්දක් හැදිලා, අවුරුද්දක් හැදෙන්නේ අපි මේ පෘථිවිය සම්පූර්ණ වටයක් කරකලා, සූර්ය වටයක් කරකලා එන්න යන ටයිම් එක. ඒගොල්ලෝ එකතුලා එහෙම සම්මුතියක් ඇදලා කාලය කියන එක හදාගන්න. නමුත් ඒක නෙමෙයි ඇත්තටම මෙතන තියෙන ලොකුම ප්‍රශ්නේ. ඒක ඕකේ කාලයක් හදාන අපි ඒක ටයිම් එකකට හදාගන එන එක ඕකේ. නමුත් අපි මේ කතා කරන දේවල් එක්ක කාලය කියන්නේ එක මානයක්. දැන් අපිට හැසිරෙන්න පුළුවන් විදි තියෙනවා මේ මොහොතේ. අපි ඉස්සරහට පස්සට යන්න පුළුවන්, එහෙට මෙහෙට යන්න පුළුවන්, උඩට පාතට යන්න පුළුවන්. ඒ කියන්නේ යුනිවර්ස් එක 3D 3D එකකනේ තියෙන්නේ. ඔව්. එතකොට කරන්න පුළුවන්. ඔය ටිකට අමතරව ඒ කියන්නේ XYZ axis ටිකට අමතරව අපි තව දෙයක් measure කරනවානේ මේක. ඒක කාලයනේ. ඔව්. හැබැයි කාලයේ ඔය කියන සෙල්ලම් ටික දාන්න බෑ. හරිද? XYZ වල සෙල්ලම් ටිකක් දාන්න පුළුවන් අපිට. ඔව්. ටයිම් එක කියන ඇක්සිස් එකේ එහෙම සෙල්ලම් දාන්න බෑ. ටයිම් එක යනවා. ඒ කියන්නේ. ඒ කියන්නේ රේඛීය චලිතයක් තියෙනවා. චලිතයක් තියෙන්නේ. ඒක එක දිගට ඉස්සරහට යනවා. ඒක අපිට මේ මොහොතේ අපි දැන්ට තියෙන දේවල් ටිකත් එක්ක පස්සට යන්නවත් ඉස්සරහට යන්නවත් කියන එක පොඩ්ඩක් අමාරුයි. ආ ඔක් ගැන හිතුවොත් එහෙම ලොකු ප්‍රශ්න ටිකක් එනවා මේ අයින්ස්ටයින් එහෙමත් ඔක් ගැන ටිකක් කතා කරලා තියෙනවා. එයායි කතා කරලත් කියලා දෙනවා මේ සාපේක්ෂතාවාදයත් එක්ක තමයි යා කාලය ගැන පොඩ්ඩක් කතා කරන්නේ. ඔව් එයා කිව්වනේ රිලටිව් කියලා මේ රිලටිව් කියලා. සාම මේ මට ඒක හින්දා නම නෙමෙයි ප්‍රශ්නේ ඇති වෙන්නේ. අයින්ස්ටයින් මෙහෙම කතාවකුත් කියනවා මේ කාලය ඉවර වීම ගැන පොඩි ඉන්ටරෙස්ටිං ටොපික් එකක් කියලා දෙනවා. ඒකයි මට කාලය ගැන කතා කරන්න හිතෙන මේ. කාලය ඉවර වෙන්නේ ඒ කීයත්වයකට ආවට පස්සේ කියන කතාවක් කියලා දෙනවා. ඔක මම මේ අපි කතා කරන ටොපික් එකට පොඩ්ඩක් හරි රිලේටඩ් ටයිප් එක නිසා තමයි මම මේ ඒ කීයත්වය කියන එක මට පොඩ්ඩක් වැදුනා. ඒ කියන්නේ පොරේම තමයි ජෙනුවින්ලිම කියලා තියෙනවා. ජෙනුවින්ලිම කියලා තියෙනවා. ඒක හොඳ මීටරයක්. මීටරයක්. ඒ කියන්නේ මට එතකොට තමයි අර අපි බොඩි ෆිලොසොෆි එකෙත් කතා කරන්නේ නිවන ගැන කතා කරද්දී හරිද ඒකියත්වයක් වගේ දෙයක් ගැනනේ. ඒ කියන්නේ මම මට රිලේට් උනේ එහෙම ඒක කියපු එක. මනුස්සයා ඒක හිතාගෙනද කිව්වද නැද්ද කියලා මම දන්නේ නැහැ. ඔව්. නමුත් මට ඩිකෝඩ් උනේ මෙයා කියන්නේ මේකද. එනේ 90ක චලිතය පොඩ්ඩක් නිශ්චල වෙලා බලද්දිද කාලය කියන එක නවතිනවා කියන එක හිතෙන්නේ. කියන එක මට නිකන් හිතුණා. සාමයේ මේ ඔය
හැරිස්ටෝටල්ලත් එක එක දේවල් කියලා තිනවා හිට පුං කියනවා මේ අනිත් හැම දෙයක්ම ගැන කතා කරලා හොයාගන්න පුළුවන් හැබැයි කාලය කියන දේ තමයි ඩිෆයින් කරගන්න අමාරුම දේ ඔව් දන්නේ නැති දේවල් වලින් දන්නේ නැති මේක දන්නේ නැති මේක තමයි කාලය කියලා ඇරිස්ටෝටල්ස් කියලා කියනවා ඔය වගේ පොඩි පොඩි ප්‍රශ්න ටිකක් එක්ක තමයි මම මේ මේ කල්පනා කර කර හිටියේ ඒක මේ අපි පොඩ්ඩක් නිකන් ඒ ටොපික් එක මචං අරගෙන යමු නිකන් ජෙනරල් පර්ස්පෙක්ටිව් එකකින් කතා කරමුකෝ මොකද මේ බුද්දිස් ෆිලොසොෆි එකවත් ඕ මගේ පෞද්ගලික වී පොයින්ට් එකක් තමයි ඕනම් ෆිලොසොෆි එකක් මචං ඒක හොඳයි නං ඒක නිකන් ඒක මචං අවුරුදු 7ක කෙනෙක්ට උනත් කියලා දෙන්න පුළුවන් වෙන්න ඕනේ මොකද ඒක නිකන් බුද්දිස් ෆිලොසොෆි එක මේ ඒ කියන්නේ ප්‍රූවන් නේ එහෙම කියලා දෙන්න පුළුවන් කියලා සුනීත සෝපාක එතකොට රාහුල ඒගොල්ලෝ අවුරුදු 7ේදී මේ රහත් ලෙවල් එකට එනවා කියන්නේ මචං මේක නිකන් නිකන් ක්වොන්ටම් ෆිසික්ස් ලෙවල් එකකින් කතා කරන දෙයක් තිබිලා නැහැ බොහොම ඒක සරල සබාදහමෙත් මේ ඉක්වේෂන්ස් ටික දන්න එක්කෙනෙක්ට ජෙනරලි කියලා දෙන්න පුළුවන්කම තිබිලා තියෙනවා එතකොට මචං දැන් ගත්තොත් එහෙම බුද්දිස් ෆිලොසොෆි එකේදී කාලය කියන එක ගත්තොත් එහෙම ජෙනරලිම වචනයක් තියෙනවනේ අහලා තියෙනවනේ අකාලිකයි කියලා ඔව් ඔව් බෞද්ධ දර්ශනය අකාලිකයි ඒ කියන්නේ බෞද්ධ දර්ශනය නෙමෙයි නිවන කියන එක අකාලිකයි. එතකොට නිවනට පත්විච්ච රහතන් වහන්සේ කෙනෙක් හෝ බුදුරජාණන් වහන්සේ හෝ ඒගොල්ලොත් අකාලිකයි. ඒ පොයින්ට් එක කතා වෙලා තියෙන්නේ අකාලිකයි කියලා මෙහෙම කෝණයකනොත් කියනවා. ඒ කියන්නේ කොයි කාලේ බැලුවත් බෞද්ධ දර්ශනය නිකන් හරි කියන මතේනොත් කියලා තියෙනවා. මේක ඉවරයක් වෙන්නේ නැහැ. මොකද සබා දහමේ දහම නිසා වගේ මතයකුත් තියෙනවා. කට්ටිය මේක මිනිස්සු අතරත් ඒක ඒක තියෙනවා. ඒකත් ඇත්තක් තියෙනවා නේ. ඒක නැත්තේ නැහැ. ඒක නැත්තේ නෑ නමුත් මේ ප්‍රධානම තර්කය තමයි එතනට එන අපිට කාලය කියන එක කොටස් තුනක් තියෙනවානේ අපිට ඒක එක්ස්ප්ලেইন කරගන්න අපි යූස් කරනවානේ ඒක තමයි අතීතයි වර්තමානයි අනාගතයි ඔව් එතකොට ඕක නිකන් අපි ජෙනරලි නිකන් ඕන කෙනෙක්ට ප්‍රත්‍යක්ෂව තේරෙන විදිහට කතා කරොත් එහෙම දැන් මම හිතනවා පෞද්ගලිකවම මම හිතනවා මට තව අවුරුදු 5කින් මොනවා වෙයිද කියලා මම සිනාරියෝ එකක් ඔළුවේ ක්‍රියේට් කරලා ඒක ගැන හිතනවා ඔව් එතකොට හිතද්දිත් වර්තමාන මොහොතේ මේ වෙලාවෙමයි හිතන්නේ. එතකොට මම 5 years ago වෙච්ච දෙයක්. මේ අවුරුදු 5කට කලින් වෙච්ච දෙයක් මම ඒකත් මේ අවස්ථාවෙම හිතනවා. මමයිස් කර. එතකොට හිතන්නේ මේ වර්තමාන මොහොතේමයි. මයි. හරිද? එතකොට එකක් එනවා දැන් ඒ කියන්නේ තව ඕක තව කෝණකින් ගන්න පුළුවන්. එතකොට නිකන් අපිට හිතෙනවා හැම වෙලේම පවතින වර්තමාන මොහොතක්. ඒ කියන්නේ මූමන්ට් එකක්. මේ මොහොතක්. මොහොතක් තමයි හැම වෙලෙම තියෙන්නේ. ඒතර ඕකේ වෙන්නේ විස්තරේ يعني බුද්දිස් එකක් ඕන කෙනෙක්ට ප්‍රත්‍යක්ෂව තේරෙනවනේ මචං. ඒකට ත්‍රිපිටකය කියවන්න ඕනෙත් නැහැ. මොකුත් කියවන්න ඕනෙත් නැහැ. අපි අර කලින් එපිසෝඩ් වල කතා වුණා වගේම පොඩක් නිදහසේ ඉඳලා ෂේප් එකේ මේක දිහා සබාලහම දිහා බලන් ඉන්න මිනිහෙට මේක අහුවෙනවා. අහුවෙනවා. හරිද? එතකොට කාලේ ඔන්න එක තැනකට කොටු වෙන එකක් තමයි වර්තමානය කියන්නේ. හැම වෙලෙම පවතින වර්තමාන මොහොතක්. එතකොට ඒ කියන්නේ වර්තමාන මොහොතේ error එක හොයන එක තමයි බුද්දිස් ෆිලොසොෆි කියන්නේ. ඇත්තට මේක දැන් ඒකත් වෙන ගැඹුරුයි වගේ නේ වර්තමාන මොහොතේ හිත තියන් ඉන්න එක. ඒකත් අපි කලින් කතා කරනවානේ අපි මේ අහුවෙලා ඉන්නේ කියලා. අහුවෙලා නින්නේ. ඉන්නේ. ඔව්. එතකොට ඒ වර්තමාන මොහොත ඩිකෝඩ් කරන එක තමයි ත්‍රිපිටකේ බුද්දිස් ෆිලොසොෆිගේ අභිධර්මයේ පැත්ත තියෙන්නේ. එතකොට මේ දැන් ත්‍රිපිටකේ අරන් බැලුවොත් එහෙම ඔව්. ඔකේ ගොඩක් සූත්‍රවල තියෙනවා නිකන් අභිධර්ම පිටකේට වැටෙන සූත්‍රවල තියෙන්නේ මේ thought process එක හැදෙන්නේ කොහොමද කියන එක. මොකද ඒ කියන්නේ සශියා ඒ කියන්නේ මේ අපි මොන හරි දෙයක් ගැන දන්නවනම් අපිට ඒකේ control එක තියෙනවා. තියෙනවා. උදාහරණයක් විදියට දැන් ඔයා සිවිල් ඉංජිනේරින් පැත්ත ඉගෙනගෙන ආවට පස්සේ ඔයාට වෙන කෙනෙක්ට වඩා අතිශය දක්ෂ විදියට මේ material ටික දුන්නම ඔයාට එකින් විශිෂ්ට නිර්මාණයක් කරන්න පුළුවන්. එතකොට දැන් තව කෙනෙක්ට මොන හරි වෙන දෙයක් ගැන අපි හිතමු ડોක්ටර් කෙනෙක්ට මේ human body එක ගැන එයා specialize කරනවා. ඒ කියන්නේ ඒක කරාට පස්සේ එයාට ඒක ඇතුළේ විවිධ නිර්මාණ, ඒ කියන්නේ විවිධ නිර්මාණ කියන්නේ තව වෙන උපාංග දාන එක නෙමෙයි, ඒක ඇතුළේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. නිකන් control එකක් එනවා. තියෙනවා. අන්න ඒ වගේ තමයි හිත හැදෙන හැටි දැනගත්තට පස්සේ හිත පිළිබඳව යම්කිසි control එකක් එනවා. එතකොට දැන් අපි කියන්නේ මගේ හිත මට control නැහැ කියලා කියන්නේ ඇත්තටම අපි හිත හැදෙන හැටි දන්නේ නැති නිසා. එතකොට ඕක ඒ බුද්දිස් philosophy එක පොඩ්ඩක් follow කරන් යද්දි තේරෙනවා මේ වර්තමාන මොහොත create වෙන්නේ කොහොමද කියන එක බොහොම පැහැදිලිව සඳහන් වෙනවා ඒකේ. හරිද? ඕක නිකන් තව නිකන් අපේ topic එකත් කාලය කියන්නේ illusion එකක්ද කියන එකනේ. ඇත්තටම කාලය කියන්නේ illusion එකක් තමයි. ඒක මොකද පුද්ගලයාගෙන් පුද්ගලයාට එක සාපේක්ෂයි.
ද උදාහරණයක් විදිහට අපි හිතමු A levels වලට පාඩම් කරන කෙනෙක් ඉන්නවා. අපිට එයා පොඩ්ඩක් අකමැත්තෙන් කියමුකෝ පාඩම් කරන්න. පාඩම් කරන්න. එතකොට දැන් කට්ටිය කියන්නේ කැමැත්තෙන් පාඩම් කරන්නේ නෑ නේද? අඩුයිනේ සෑහෙන්න. එතකොට එයා පාඩම් කරගෙන යනවා. ඔව්. පාඩම් කරගෙන යද්දි දැන් එයාට එනවා ෆීලිං එක. දැන් පෑ දෙයක් විතර පාඩම් කරා කියලා ෆීලිං එකක් එනවා. එනකොට වොච් එක අරගෙන බැලුවම ගිහිල්ලා තියෙන්නේ විනාඩි 30යි. ඔව්. එහෙනම් නමුත් එයාට ෆීල් වෙනවා පෑ දෙකක් විතර ගියා වගේ. ඊට පස්සේ අපි කැමති කෙනෙක් එක්ක අපි ආදරය කරන කෙනෙක් එක්ක අපි ළඟ ගනුදු වෙනවා. එතකොට කියන මට ඔයත් එක්ක හිටපු කාලය නිකන් මිනිත්තු 5ක් වගේ තමයි දැනුනේ. ඒ කියන්නේ පැය 3ක් විතර ඉඳලා. හැබැයි මෙයාට බොහොම පොඩි කාලයක් වගේ තමයි දැනෙන්නේ. ඒ කියන්නේ මොකද එයා ඒක මොමන්ට් එක එන්ජොයි කරනවා. එතකොට එයාට අඩු කාල පරාසයක් තමයි දැනෙන්නේ. හැබැයි අපි හැමෝම එක එක ට්‍රැක් වල ඉන්නේ ඕකෙදි. අර යට තේරෙනවා එකම එක්ස්පීරියන්ස් එක ගොඩක් වෙලා ගියා වගේ. මෙයාට ටිකක් වෙලා ගියා වගේ. එතකොට අපි මේ ඔහොම ජීවත් වෙන්න බෑනේ මචං. එතකොට ඒ නිසා තමයි අපි වොච් එකක් හදාගෙන තියෙන්නේ. අපි හැමෝටම එකඟ වෙන්නේ. එකඟතාවයකට වෙන්නේ. එකඟතාවයකට වෙන්නේ. එතකොට අර දැන් අපි අරකෙතින් දැන් අපි කාට හරි දැන් අපි දෙන්න අද කයියක් ගන්න සෙට් එමු වගේ කියලා කතාවක් මම ආට කියද්දි ලොකේෂන් එකත් එක්කම වෙලාව ලොකේෂන් එක කියන්නේ එතකොට ස්පේස් එක. ඔව්. 3D ස්පේස් එක. එතකොට ඊළඟ ඩයි අර ඔයා කිව්වා වගේ ඩයි ඊළඟ 4th ඩයිමන්ෂන් එක මම කියන්නේ පැ. ඔව්. 6ට හම්බෙමු. හම්බෙමු. ඔන්නෝම තමයි ඔතන කාලේ වැඩ කරන්නේ. එතකොට ඔය මනසේ කාලය ගැන තියෙන අයිඩියොලොජි එක හැම වෙලේම මේ පුද්ගලයාගෙන් පුද්ගලයාට සාපේක්ෂයි. අපි ප්‍රීවියස් එපිසෝඩ් එකේදී කතා කරන්නේ 8.1 බිලියන් ලෝකවල තමයි අපි ඉන්නේ කියලා. නෑ කියලා. ඒක හැමෝටම තා සාපේක්ෂ තනි ලෝකයක් තියෙනවා. ඒක එයාගේ කාලය ඒකට සාපේක්ෂයි. ඔව්. හරිද? උනාට අයින්ස්ටයින්ගේ ඒකීයත්වයේ කතාව අපි ආයි මෙතනට ගත්තොත් එහෙම පටලවලා පොඩි උදාහරණයක් ගමු මෙහෙම. දැන් ඒකීයත්වය කියන එක يعني නිකන් নিরপেক্ষතාවය. හරිද? ඒ নিরপেক্ষතාවය කියන්නේ non duality වගේ එකක්. Dual එකක් නැහැ. අන්ත දෙකක් නැහැ එතන. එතකොට non duality කියන එක අපි ගමුකෝ නිකන් ocean එක කියලා මොහොද කියලා ගමුකෝ. දැන් ඉන්දියන් සාගරය කියලා ගමු. එතකොට ඉන්දියන් සාගරයේ තියෙන ඉන්දියන් සාගරයට අවශ්‍ය වෙනවා හික්කඩුවේ බීච් එකට රැල්ල ගහන්න. Instantly ගහන්න පුළුවන්. පුළුවන්. ඔව්. හරිද? පස්සේ මිරිස්ස බීච් එකට රැල්ල ගහන්න ඕනේ. ඉන්ස්ටන්ට්ලි ගහන්න පුළුවන්. ඒ කේරළයේ ගොහරි බීච් එකකට රැල්ල ගහන්න ඕන නම් ඉන්ස්ටන්ට්ලි ගහන්න පුළුවන්. ඇයි මේක ඒකීය යුනිට් එකක් නේ. ඔව්. හරිද? අර විශ්වයත් ටිකක් ඔය වගේ ටයිප් එකේ. හ්ම්. අපි නිකන් මෙහෙම ගමු. එතකොට අපි ඉන්දියන් සාගරයේම වතුර ටිකක් අරගෙන වීදුරු බෝටල් මේ බෝටල් එකකට දාලා ඉන්දියන් සාගරයේ උඩම තියනවා දැන් ඒක පා වෙනවනේ. ඔව්. හරිද? දැන් ඔන්න අපි ලොකේෂන් එකක් ටැග් කරලා මාක් කරගත්තා. මාක් කරගත්තා. නේද? දැන් අපි හිතමු මේ නිල් පාට බෝතලේ ඇතුලේ තියෙන sorry මේ විනිවිද පේනේ වීදුරු බෝතලේ ඇතුලේ තියෙන වතුර ටිකට හිතනවා මේ මම. ඔකම තමයි අපිටත් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ යුනිවර්ස් එකේම කොටසක් පිච්ච අපිට හිතෙනවා මමයි යුනිවර්ස් එකයි කියලා දෙකක් හිතෙනවා. يعني මම මේ වෙනම ඉන්නවා මට පේන යුනිවර්ස් එක වෙනම තියෙනවා. හරිද? ඒ කියවව පිළිගන්නේ නැහැ. ඒක තමයි විඥාන මායාව කියන්නේ. එතකොට දැන් අර වතුර එකට ඕන වුණොත් එහෙම හික්කඩුවට රැල්ල ගහන්න. හික්කඩුවට යන්න ඕන වුණොත් හික්කඩුවේ බීච් එකට, කේරළේ බීච් එකට යන්න ඕන. දැන් මෙයා ඇත්තටම යන්න ඕනේ. ඇයි දැන් මෙයා මම කියලා වෙනම කුට්ටියක් වෙනම හදාගෙන ඉන්නවනේ. දැන් එතකොට මෙයාට අර පොයින්ට් එක මාක් කරපු ගමන් දිශා ටික පහළ වෙනවා. ඒ පොයින්ට් එකට සාපේක්ෂව. දැන් මෙච්චර වෙලාවකට දිශා තිබ්බේ නැහැ. නැහැ. ඒකයි ඔය කියන්නේ මේ ඔය අයින්ස්ටයින් වුණත් කතා කරද්දී ඔය ක්වොන්ටම් ෆිසික්ස් එක උඩට එද්දි මචං මේ යුනිවර්ස් එක උට ගියා දැන් පෘථුවියේදී අපිට මෙහෙම 3 ඩයිමෙන්ෂනල් කාලය රේඛියයි කියලා ගන්න පුළුවන්. ඔව්. නමුත් යුනිවර්ස් එකට ගියාට පස්සේ විශ්වයේ මේ එම්ටිනස් එකකට ගියාට පස්සේ ඔය මොකුත් හිතා ගන්න බැරි ගමක් එනවා. ඒ කියන්නේ මොකද නිකන් අපි ඒකට බහපු ආගන්තුකෙක් වගේ. ඔව්. එතකොට මේ ඕකත් එක්ක දැන් අර අර බෝතලේ මෙහෙම අපි එයා වෙන් කරගන්නවනේ වතුර ටික. ඔන්න එතකොට එයාට නැගෙනහිර, බටහිර, බස්නාහිර ඊසාන දිග කියලා දිශා ටික පහළයි. පහළයි. එතකොට ඒ පොයින්ට් එකේ යාට එයා ඉන්න පොයින්ට් එක A නම් අපි තුන් මිනිස්ස කියන බීච් එක පොයින්ට් B නම් එතකොට පොයින්ට් A සිට පොයින්ට් B වෙත යාම සඳහා එයා භෞතිකව දැන් ගමන් කරන්න එපේ. ඔව් ඔව්. හරිද? භෞතිකව හෝ මානසිකව හෝ එයා ගමන් කරන්න ඕන. ඔන්න ඕකට යනවා යම් කිසි පීරියඩ් එකක් යනවා. මක්කරි එකක් යනවා. නිකන් ඉවෝල්වමන්ට් එකක් යනවා මෙහෙම. අන්න ඒක ජජ් කරන තමයි ටයිම් කියන යුනිට් එක එන්නේ.
රෝග කැලෙන්ඩර් වලට දාලා හදන්න පුළුවන් අපිට ඔක සිංහල මාස කියලා ගන්න පුළුවන් ඉංග්‍රීසි මාස කියලා ගන්න පුළුවන් ඔන්න වගේ ටයිප් එකට එතකොට end of the day මචං කාලය සාපේක්ෂයි තමයි මමත්වයේ තියෙනකන් අපි මේ විශ්වයේ කොටසක් මම කියලා බෝතලයකට දාගන්නකන් අපි මේ human body එක ඇතුලේ තියෙන මේ විශ්වයම තමයි අපි ඔව් එතකොට මේ ඒකට නිකන් ගත්තොත් එහෙම ඒකට හිතෙන්න ගන්නවා මේ මම කියලා ඒක error එකක් यूनिवर्स एरा मार प्रश्न तीन काले मत दूने बिग बैंग सापेक्ष बिलियन इयर्स ओल्ड लोकू कथांतर मे पुद्गल इतकोट सत्पुद्गल स्वभाव नतिकरपू स्वभाव्यक्तम रातन्वहांस के බුදුරජාණන් වහන්සේ කියන්නේ ඒක සත්පුද්ගල කතාවක් නෑ මොකද සත්‍යයට පුද්ගලයට නෙමෙයි සං දුකක් තියෙන්නේ එතකොට දුකක් නෑ කියන්නේ මෙතන සත්‍යෙ පුද්ගලෙක් නෑ සත්‍යෙ පුද්ගලෙක් නෑ කියන්නේ මෙතන දුකකුත් නෑ සත්‍යය පුද්ගලයා ඉන්නවනම් දුකක් තියෙනවා දුක සතුට දෙක ඒවා උපේක්ෂාව ඔය තුන තුනම එනවා එනර්ජි ස්ටේට් එතකොට අරගොල්ලෝ අකාලිකයි ඒකයි අර බෞද්ධ දර්ශනේ ඔක අකාලිකයි කියලා ඇවිල්ලා නිකන් ගලපගෙන අරගෙන තියෙනවා මම කියන පොයින්ට් එක පොයින්ට් අවුට් කරපු ගමන් ගමන් තමයි කාලය බිහි වෙන්නේ කාලය කියන මානෙ බිහි වෙනවා මානෙ කියන්නේ දැන් අපි කැල්කියුලේට් කරන්න දෙයක් නැති වුණත් ඒ කියන්නේ දැන් අම්මා මාර මුලින්ම කිව්වා වගේ ඩේට්ස් ටිකක් දා ගන්නවා ටයිම් එකක් දා ගන්නවා සාමාන්‍ය දෙයකට දා ගන්නවනේ ඊට කලින් වුණත් ඔක තියෙනවනේ අනාගතේ අතීතේ තියෙනවනේ සාමාන්‍ය මොහොත ඒ ටිකත් එක්කනේ අපි ගනුදෙනු කරන්නේ හැම වෙලේම ගනුදෙනු කරන්නේ ඒ කියන්නේ ඔය ටයිම් එක අපි ඩිවයින් කරන්න කලින් ඉඳන් ওই ටික තියෙනවා එතකොටනේ ওই ප්‍රශ්නේ එන්නේ අපි අතීතයත් එක්ක ගනුදෙනු කරන්න දඟලනවා අපිට කියන්න බෑනේ මේක තමයි අතීතේ වෙන්නෙම කියලා ඇත්තටම අනාගතය කියන්නේ එතකොට නිකන් අපේ අපි අතීත ඩේටා ටික මැනියුලේට් කරලා මෙහෙම වෙයි කියලා ප්‍රෙඩික්ෂන් එකකට ඇස්ට්‍රොලොජි වල කරන්නේ ඔය ටිකම තමයි ඔව් හැබැයි ඇස්ට්‍රොලොජි වල මේ අපිට තව ප්‍රශ්නයක් තිබ්බා ඒ කාලය ගැන කාලය කියන්නේ වෙලාව අපි මේ කියන්නේ පරණ කාලේ ගොඩක් කට්ටිය කියන්නේ මේ ඇස්ට්‍රොලොජි චාට් එක රීඩ් කරද්දි වෙලාව බලා ගන්න ඕනේ. ඔව්. වෙලාව බලන්න යනවා. හරිද? නැත්නම් වේද මහත්තයට රිකාඩර් දීලා මේ මගේ වෙලාව බලලා දෙන්නකෝ. හ්ම්. එහෙම කියන්නේ වෙලාව බලලා දෙන්න කියන්නේ ඒගොල්ලන්ට මොකක් හරි රීඩින් එකක් තිබ්බද මේකේ වෙලාව ගැන? ඒ කියන්නේ ඇස්ට්‍රොලොජිකලි කොහොමද වෙලාව ටයිම් එක ගන්න? ඇස්ට්‍රොලොජි කියන කන්සෙප්ට් එක ඕක ඇවිල්ලා මේ කියන්නේ අර ඒ කියත් එක ගැන අපි පොඩ්ඩක් කතා කරානේ. ඔව්. ඇස්ට්‍රොලොජි කියන්නේ කියන සබ්ජෙක්ට් එක يعني මේක යුනිවර්ස් එක ඔබ්සර්ව් කරලා මොකක්hari මේක වෙන දේවල් ගැන අවධානයෙන් ඉඳලා ඒක නිකන් සිස්ටම් එකකට හදාගෙන තියෙන මෙහෙමුණොත් මෙහෙම වෙයි මෙහෙමුණොත් මෙහෙම වෙයි කියලා හදාගෙන තියෙන නිකන් ඍෂිවරු වගේ සෙට් එකක් නේ يعني මනස යම් කිසි ප්‍රමාණයකට උසස් වගේ දකපු කට්ටියනේ ඔව් දැන් ඔය මේ අරූපාවචර ධාන සෙට් එකේදී මෙහෙම තියෙනවා රූපාවචර ධාන 8ක් 4ක් තියෙනවා අරූපාවචර ධාන 4ක් තියෙනවා ඒ කියන්නේ ආකින්චඤ්ඤායතනය විඤ්ඤා මේ කියන්නේ ආයි නේව සංඥානා සංඥායතන කියන්නේ අටවෙනි එක. හරිද? ඒතර ඔය වගේ අරූපාවචර ධාන මේ හතරක් තියෙනවා. ඒතර ඔය ස්ටේට් වලදී ඒකී යතනේ අර විශ්වයට නුසු වෙලා ඉන්න වගේ හැඟීමක් තමයි තියෙන්නේ. තියෙන්නේ. හරිද? අන්න එතකොට ඒගොල්ලොන්ට නිකන් ඩේටා කලෙක්ට් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒතර නිකන් මේකේ පරණ එක අරගෙන බැලුවම ඒ පරාශර හෝරා ශාස්ත්‍ර කියලා එකක් තියෙනවා මේ ඍෂි කෙනෙක් පරාශර කියන ඍෂි ලියපු. හා හා. ඒ තමයි ගොඩක්ම යූස් වෙන්නේ. හරි හරි. දැන් ඔය සිකුරුට අවුරුදු 20යි ජූපිටර්ට අවුරුදු 16යි රවිට 6යි ඔය වගේ කාලය බෙදලා තියෙන්නේ. හ්ම්. එතකොට ඒක ඔය එනර්ජි කතාව නිකන් රජ කතාවක් වගේ ලියලා තියෙන්නේ. රවි තමයි රජතුමා, චන්ද්‍රය බිසව, බුදු තමයි ළමයා. හරි. හරි. එතකොට සේනසුරු කියන්නේ ඔය කතාවට සාපේක්ෂව රවිගේ හොර ළමෙක්. හ්ම්. හරිද? එතකොට එයයි මේයි තරහයි ඒ නිසා නිකන් අතහැරලා දාලා වගේ බණ්ඩන් කළා වගේ. ඒ වගේ හැබැයි ලොකු එනර්ජි කතාවක් එකේ තියෙන්නේ. එතකොට වෙලාව බලනවා කියන එකේදී අපිට මේ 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 ස්වභාවය තේරුම් ගන්න අපිට ෆැක්ටර්ස් දෙකක් ඕනේ. එකක් ස්පේස් ස්පේස් කියන එක, සෙ ටයිම් කියන එක. ඔය ක්ලාසිකල් ෆිසික්ස් වල දැන් ඔයා මේ අපි දෙන්න මේ කතාවට කලින් කතාවක් කර කර ඉඳුවා මට පොඩි ෆිසික්ස් ගැන පොඩි මේකක් දුන්නේ. එන්ට්‍රොපි ගැන නම් මොනවා. ඒ ඒ විස්තරේදී බැලුවම ක්ලාසිකල් ෆිසික්ස් වල ටයිම් කියන යුනිට් එක කොන්ස්ටන්ට් විදිහට අරගෙන මේක මෙහෙම නිකන් හදලා නිකන් කතාවක් නිගියේ. ඔව්. ඊට පස්සේනේ ඔය ක්වොන්ටම් ෆිසික්ස් ආවත් එක්කම ඔය කතාව ස්පේස් ටයිම් මේක බ්ලැක් හෝල් එකක් ළඟදී බෙන්ඩ් වෙනවා ආලෝක වේගෙන් ගියොත් එහෙම මේක මෙහෙමයි අනම් මනම් ගොඩාක් කතන්දර. නැද්ද? එතකොට තාම ඒක සර්ච් එකේ ඉන්නේ. සර්ච් එකේ ඉන්නේ. හේතුව තමයි සර්ච් කරන්නේ මමනේ.
මට කවදාවත් ටයිම් එක අහුවෙන්නේ නැහැ. ටයිම් එක අහුවෙන්නෙම නැහැ. මම හිතන්නේ මේ අයින්ස්ටයින්ලටත් ඒකත් දන්නේ නැහැ උනේ. ඒ කියන්නේ හොයන්න දඟලලා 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 ඒ කියන්නේ අයින්ස්ටයින්ලට නිව්ටන්ලට තිබ්බේ එක එක විග්‍රහයක්. හ්ම්. එකක් නෙමෙයි. ඔරවල් එක එක දේවල් කිව්වා. ඒ කියන්නේ ඒගොල්ලෝම බලන අය නිව්ටන් වගේ දාලා බලනවා මැතමැටික්ස් වලට ටයිම් එක. මැත්ස් වලින් විග්‍රහ කරන්න ගියා. හ්ම්. හරිද? බෑ අමාරුයි මේක. ඒ කියන්නේ එහෙම ටයිම් එක කියන එක විග්‍රහ කරන්න එක එකව දාලා තිනවා. හැබැයි දාලා තින හැමදේම අදටත් අප්ඩේට් වෙනවා. අදටත් අප්ඩේට් වෙනවා. දැන් මම මේ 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 ළඟදී දැක්කා දැන් අපි Big Bang එක උනේ 13.7 බිලියන් වගේ කියලා නේද? බිලියන් ඊයස් වල ඔක 1831 31 තමයි Big Bang theory එකක් උනා කියලා නිකන් කියන්නේ. ඊට පස්සේ ඒක ප්‍රූව් වෙන්නේ 1880 ගණන් වල හරි 90 ගණන් වල හරි තමයි ඒක උනාම කියලා ප්‍රූව් කරගන්නේ වගේ එකක්. එහෙනම් තාමත් හැබැයි හොයනවා ඒක. එතකොට මේ යුනිවර්ස් එක මෙහෙම නිකන් අර එක්ස්පෑන්ඩ් වීගෙන එක්ස්පෑන්ඩ් වීගෙන එක්ස්පෑන්ඩ් වීගෙන යනවනේ. යනවනේ. ඔව්. එතකොට ඔය කතාවේදී දැන් ඔය ස්පේස් එක කියන එකයි ටයිම් එක කියන එකයි ඇස්ට්‍රොලොජිවලට යූස් වෙනවා. ඔව්. ස්පේස් එක ගණනය කරන්න තමයි එහෙනම් ඔය ඇස්ට්‍රොලොජි ගැන හොයන්න ඕනේ. එතකොට තමයි ඔක එන්නේ සයන්ටිෆිකලි හොයන්නේ. ඔක නිකන් ආ මේක තමයි මේ කියලා තියෙන්නේ කියලා එනවා. එනවා. හැම වෙලෙම මේ වර්තමාන නවීන විද්‍යාවත් එක්ක ගලප ගන්න ඕනේ. දැන් ක්වොන්ටම් ෆිසික්ස් වගේ එකක් අවේලබල් වෙලා තියෙන එක මාර වාසි බුද්දිස් ෆිලොසොෆි එකේ තියෙන චිත්තක්ෂණය ෂණ සම්පත්තිය ඒවල් වගේ වචන මාෂන් ඩිකෝඩ් කරගන්න ක්වොන්ටම් ෆිසික්ස් වගේ එකක් මේ නවීන විද්‍යාව අවේලබල් වෙච්ච එක පට්ට හරිද ඒ හේතුව නිසාම බෞද්ධ පොඩි පුනරුදයක් එයි එයි හරිද මොකද මේක ප්‍රූව් වීගෙන එනවනේ එනවනේ අපි ඔකට කතා කරලා තියෙනවා දාලා තියෙනවා එතකොට අපි මේ ප්‍රෙඩිකෂන් වලට යන් හෙමි හරිද එතකොට මේ ස්පේස් එක කැල්කියුලේට් කරන්න අපි යූස් කරනවා චාට් එක එතකොට අපි බලනවා මේ මෙන්න මේ ටයිම් පීරියඩ් වල මෙන්න මේ වගේ භෞතිකමය ස්වභාවයක් පෘථුවේ පවතී කියලා හරිද දශාවෙන් තමයි ටයිම් එක කැල්කියුලේට් කරන්නේ හරිද එතකොට දැන් ඔය ඒ කියන්නේ ඇත්තරම නිකන් මේක මේක හදපු විදිහ ටිකක් පොඩි අභිරහස් ගතියකුත් තියෙනවා ඒ කියන්නේ කොහමද කිඳ මන්ද එහෙම එහෙම මෙච්චර මෙච්චර සයන්ස් එකක් කොහමද ගලපුනේ කියලා ගලපන්නේ කියලා එතකොට අපි තාම මේකේ රිසර්ච් එකේ ඉන්නේ එතකොට ඒ රිසර්ච් කරලා තියෙන ප්‍රමාණයත් මේ මේ ටොපික් එකේ දූවිල්ලක් විතර අතර. හැබැයි ඒකිනුත් මචං පට්ට ඇකියුරේට් ප්‍රෙඩිකෂන්ස් වලට මම නම් පෞද්ගලික වෙනවා. එනවා. ඔව්. හරිද? ඔයා දන්නවනේ ඒක. මම ඒක පෞද්ගලික. එතකොට හිතා ගන්න පුළුවන් අර කියන්නේ මේක පරතරට තනි පුද්ගලයට පරතරට ඉගෙන ගන්න බෑ. ආ. එහෙම එකකුත් තියෙනවා. මොකද අර මම කියන්නේ රාමුවක් නේ. ওই රාමුව ඇතුළට ෆිල් කරන්න පුළුවන් දත්ත අමවුන්ට් එකක් තියෙනවා. හරි. කියන්නේ අර ඒකියත් එකට වගේ ගියාම තමයි මේ යුනිවර්ස් එකේ ඒ කියන්නේ ভাইබ්‍රේෂන්ස් ෆ්‍රීකවන්සිස් ෆීල් වෙන්න ගන්නෙ. එතකොට අපි දශා සිස්ටම් එක ගත්තොත් එහෙම ටයිම් කියන කන්සෙප්ට් එක අපි දශාවලිය කියන්නේ මේ පුද්ගලයා අපි කියවනේ කාලය සාපේක්ෂයි 8.1 බිලියන් ලෝකවල තමයි අපි ඉන්නේ අපේ ප්‍රීවියස් එපිසෝඩ් එක. එතකොට ඒ ඉන්න එක්කෙනාට තියෙන එයාට සාපේක්ෂ කාලයක් කියලා. එතකොට ඒ කාලයේදී ඒ කාලය මෙයා කොහොමද රීඩ් කරන්නේ කියන එක තමයි අපි ගොඩක් වෙලාවට දශා සිස්ටම් එකේදී කැල්කියුලේට් කරන්නේ. ඔය දේ රීඩ් කරන විදිහ වෙනස් වෙනවා සශිය. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් සෙනසුරු කියන එක ගත්තොත් එහෙම කතාවේ තියෙන්නේ අපාය අතුරු තියෙන්නේ දිවි ලෝකේ අතුරු තියෙන්නේ සෙනසුරු ගාව. ආ හරි. එතකොට එතකොට දුකට අධිපති සෙනසුරු කියලා තමයි කියන්නේ. හරිද? එතකොට සිකුරු ගත්තොත් ග්‍රහලෝ මනමාලිය නිකන් අරකම් එක පොඩි ලක්ෂරි වයිබ් එකක් තමයි ඒකට දීලා තියෙන්නේ. එතකොට අපි හිතමු මේ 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 කෝප්පේ තියනවා කියලා ගමුකෝ. මේක අපි ගමු half full. හරිද? අපි මේක කලින් එපිසෝඩ් එකක කතා කරා. ඔව්. එතකොට දැන් අර දශාවේදී අපි මේක සෙනසුරු දශාවේදී මේක අයියෝ භාගයක් එම්ටි නේ අප්පා කියලා අපිට දුක හිතෙන විදිහකටයි අපි ඒක රීඩ් කරන්නේ. හැබැයි සිකුරු මහ දශාවේදී අපි ඒක භාගයක් මට තියෙනවා කියලා සතුටු වෙන විදිහකට ඩිකෝඩ් කරගන්නවා. එතකොට මේ මේ කියන්නේ අර මමයා ඇතුළේ ඉන්න මමත්වය කාලය දිහා සහ මේ අපට භෞතිකයේ දිහා මොන වගේ කෝණයකින් රීඩ් කරගනීද කියන එක ඇස්ට්‍රොලොජියෙන් බලන්න පුළුවන්. පුළුවන්. එතකොට උපන් වෙලාව මතනේ ඔක අරගෙන අපි කැල්කියුලේට් කරගන්නන්නේ. ඒතර වෙලාව ගණනය කරගන්නනේ අපි පාවිච්චි කරන්නේ තරු රටා ටික නම් මනන් ටික. අතු ඒ වලින් ඉන බලපෑමක් කැල්කියුලේට් කරනවා නෙමෙයිනේ. අපි ඒක ෆස්ට් එපිසෝඩ් එකේ කියනවා. එතකොට මේ ඕකත් එක බැලුවම ඇත්තටම කතාවත් ඉතින් වෙලාව බලලා දෙන්න කියන එක හරියටම හරි. හරිනේ. ඒක දැනුවත් හෝ නොදැනුවත් එහෙම තමයි ඒක ජෙනුයින් කතාව. මට අර එක්සැම්පල් එකක් ගත්තාම ආපහු මතක් වුණේ දැන්. මම මෙහෙම දෙයක් අහන්නම්කො දැන් මරත් සාමාන්‍යයෙන් එන ප්‍රශ්නය දැන් ඔයා කියන විදිහට සෙනසුරු මහ දසාවක් ගෙවනවා කියමු. එතකොට අපිට මේක පේන්නේ අනේ. මට මේ කප් එකේ half empty නේ කියලානේ. ඔව්. හරිද? හැබැයි ඔක දැනගෙන අපි
මේ චාට් එක රීඩ් කරන්න ඒ කරන්නේ මේ වගේ කතන්දර ටිකක් ඇගෙන මේ වගේ දශා සිස්ටම් එකක් තමයි මට මේ දවස්වල යන්නේ කියලා කියයිනේ කියනවනේ දැන් සෙනසුරු මහ දශාව තමයි යන්නේ ඔයාලට ෆීල් වෙන්නේ මේ විදිහට සාමාන්‍ය ඔයා කියද්දි කියනවනේ ඔයාලට ෆීල් වෙන්නේ මෙන්න මේ විදිහට තමයි මේ වගේ දේවල් දැනෙන්න පුළුවන් එහෙම ඔයා කියනවා හරිද ආ ඕක රීඩ් කරලා අපිට ඒ කියන්නේ මම දන්නේ මේක කරගන්න මම ප්‍රැක්ටිකලි කරලා තියෙනවා කෙනෙක්ට පුළුවන්ද මට සෙනසුරු දශාව තමයි යන්නේ කියලා දැනගෙන ආයෝ සෙනසුරු දශාව යන්නේ මොනවද කරන්න කියලා ඉන්නේ නැතුව මට මෙහෙම කාලයක් තමයි යන්නේ මේක මට පොසිටිව්ලි බලන්න පුළුවන් වෙන්න ඕනේ කියලා හිතලා කෙනෙක්ට වෙනස් කරගන්න පුළුවන්ද පුළුවන් අපි මේ ටොපික් එක කතා කරන හොඳම කෑල්ල තමයි සෙනසුරු ඒ රාෂ්ටකේ හරි හරිද අපිට ගොඩක් කට්ටි බය කතාවක්නේ ඔව් සෙනසුරු ඒ රාෂ්ටකයක් කියන්නේ මචං මේ මේ මෙතන තියෙන මේ මමත්වයේ කියලා දැනෙන එනර්ජි ස්ටේට් එකේ තවත් එක් අවස්ථාවක් හරි ඒ කාලය තුල ඒක ටික මෙතනට මේ මමත්වයේ දැනෙන එනර්ජි ස්ටේට් එක කම්ප්‍රස් වෙලා තියෙන්නේ හරි හරි හරිද ඔටෝමැටිකලිම සෙනසුරු දශාවක් හෝ යද්දි හෝ නැත්තම් ඒ රාෂ්ට්‍රයක් යද්දි විශේෂයෙන්ම මේ එනර්ජි එකට හිතෙනවා අයිසොලේට් වෙන්න එකක් හරි එතකොට මොකද වෙන්නේ අපි වෙන පිට කෙනෙක් කියන එක අහන්න නැති විදිහට ස්ටබර්න් වෙනවා ආ මෙයා එන්නේ මට පිටිපස්සෙන් පීයෙන් අයින්න තමයි වගේ එකක් හිතලා තමංගාවට එන යහපත් උපදෙස් දෙන කට්ටියව ඔටෝමැටිකලි මේ එනර්ජියෙන් රිජෙක්ට් වෙනවා. රිජෙක්ට් වෙනවා. ඒ කියන්නේ සෙනසුරු එනර්ජි එක ටිකක් උපදෙස් දෙන එනර්ජිස් එක පොඩ්ඩක් ඒ කියන්නේ එක ළඟ යනවා අඩුයි. අඩුයි. හරිද? ඒතර ඔටෝමැටිකලි මේ එනර්ජි එක වාට යහපත් උපදෙසක් දෙන්න තියෙන මිනිස්සුම බලන්න. දැන් ඔන්න ඔයා තනියෙන්. සෙනසුරු ගැන අතරම ටිකක් හිතුවක් ආරේ. ඔව්. ඒ කියන්නේ හැබැයි ඒක තමයි එනර්ජි එකක් විතර ගත්තොත් ඒක තමයි ප්‍රබලම එනර්ජි එක සාපේක්ෂව. ඔව්. ඇයි consistently මොනහරි එක දිගට කරලා වා සමාජයේ මතක හිටින වැඩක් කරන්න ඕන නම් අපි අර කියන්නේ no pain no gain කියලා. අයි pain කෑල්ල තමයි Saturn. හරි. හරිද? ඒතර pleasure කෑල්ල තමයි Venus. Venus. සිකුරු. එතකොට ඔක නිකන් හෙනම නිකන් අර දාර්ශනික කෑල්ල තමයි ගුරු Jupiter. හරිද? ඒතර නිකන් පොඩි පොඩි නිකන් අකුරු ලියන නිකන් පොඩි micro topic කෑල්ල තමයි Mercury. තොර මේක නියම් අර හැම වෙලේම ඉන්නවා කියලා දැනෙන පොඩි ෆීලිං ගතිය. ඒක තමයි සන් එනර්ජි එක. හරි. ඒක නේ සෝම් එක ආත්මකාරක කියලා කියන්නේ. ඒතර චන්ද්‍රයාගෙන් තමයි ඉමෝෂන්ස්. චන්ද්‍රයා දවස් දෙකෙන් දෙකමාරෙන් දෙකමාරට පට ගාලා මෙහෙම වෙනස් වෙනවා. නේද? එයාගේ සයිකල් එක ටක් ගාලා වෙනස් වෙනවා. එතකොට මේ ඔන්න ඔහොමයි ඔක ගණන ගන්නේ. එතකොට සෙනසුරු කියන්නේ වහලා. හරිද? හිඟන්න. එතකොට ඇත්තටම හිඟන්නේ නෙමෙයි ඒ එනර්ජි එකේ ස්වභාවය. දැන් ඔයාට මම දුන්නොත් එහෙම දැන් වාස ලොකු සයිට් බලනවානේ. එතකොට construction workers ලව දකින්නවානේ. ඔව්. ඒ construction worker කෙනෙක් construction වලට මොකක් හරි laboring activity එකක් කරද්දී ආ ඉන්න Saturn එනර්ජි එකේ. හරිද? මොකද හැබැයි ඒ කට්ට කහගෙන එනර්ජි එක invest කරගෙන ගියාම ලස්සන පට්ට භෞතිකයක් ඉතුරු වෙනවානේ. අන්න ඒ වගේ දැන් ඒ රාෂ්ට්‍රක point එක ගත්තොත් එහෙම ඒ රාෂ්ට්‍රකයේ දෙන්නේ අර මුලින්ම අයිසොලේට් කරනවා. දැන් ඔයාලට උපදෙස් නැහැ. තමන් විහිම්මයි වෙන්නේ. ඔව්. නේද? ඊට පස්සේ දෙවෙනි වතාවට වෙන වැඩේ තමයි එයාගේ මෙතන ලොකු pain එකක් දැනෙන්නේ මුලින්ම. අපි කියන්නේ අර iPhone එක මුලින්ම හැදෙන්නේ Steve Jobs ගේ හිතේනේ. අපි ওই previous episode එකකත් කතා කරේ. එතකොට ඒක එයා manifest කරන්න ඕනේ එළියේ. අර ඒ වගේ මචං ඔය Saturn energy එක අපි predict කරන්නේ දුක සහගත feeling එකක් විදිහට. මෙතන pain එකක් එන්නේ. එතකොට pain එකකින් ඉන්න කෙනෙක් එලියට රියැක්ට් කරන විදිය වෙනස්. හරිද? අපි නිකන් ඔළුව කැක්කුමින් වගේ gedara අම්මා තාත්තා උනත් ඉද්දි ගිහලා පොඩ්ඩක් එතන පොඩි එකෙක් හරි කෑ ගහලා බැලුවොත් එහෙම අර මනුස්සයා රියැක්ට් කරන විදිය වෙනස්. වෙනස්. අර ඒ වගේ මෙයා ඒ රාෂ්ට්‍රකේ මුල් හරියේදී තමන්ගේ උපදෙස් දෙන්න ඉන්න කට්ටිය වෙහෙට මෙහෙට කරනවා. ඒක තමන් මහන්නෙත් නැහැ. ඒතර පොඩි මේ අඩු පරාසයක් තුල අර කියන්නේ මමත්වයේ කියන එක එන්න එන්න පටු වීමක් සිද්ධ වෙනවා නේද? හරි. හරිද? එතකොට අර ඇතුලේ තියෙන එනර්ජි වල නිකන් දාලා නිකන් පොඩි ඉඩක වැඩි පීඩනයක් වෙද්දි මචං මේක වැඩිනේ. වැඩිනේ. එතකොට කටෙන් අනම්මනම් වචන පිට වෙනවා. ඒ කියන්නේ රණ්ඩු. ඊට පස්සේ වෙන සිහියක යන්නේ. ඒ කියන්නේ මෙතන තියෙන pain එකට හේතුව විදිහට එළිය දෙයක් දකින්න. ආ මෙතන මට තියෙන pain එකට හේතුව මෙයා. මේකට හේතුව මෙයා. හරිද? එතකොට කකුලක් කැඩීමේ ඇක්සිඩන්ට් වීමේ සම්භාවිතාවය වැඩි. වැඩි. එතකොට මේ ඇස්ට්‍රොලොජර් කෙනෙක් ප්‍රෙඩිකට් කරන්නේ එළිය නෙමෙයි. ඇතුළ ප්‍රෙඩික් කරගත්තම එළිය ප්‍රෙඩික් කරගන්න ලේසි. එතකොට හැබැයි ඔය ඒ රාෂ්ට්‍රකේ කාලේ තියෙන වාසිය තමයි. එයාට අර කට්ට කාගෙන යම් කිසි දෙයක් එක දිගට කරොත් එක දිගට කන්සිස්ටන්ට්ලි වැඩේ කරගෙන යනවා. ඔහොම ගියොත් මේ වැඩේ ඉවරුනාට පස්සේ එන රිසල්ට් එක
නිකන් හොඳ ස්ටේබල් නයිස් එකක් එන්නේ මොකද ඒ කියන්නේ ඔය ගොඩක් ඔය පරණ ජ්‍යොතිෂ්‍යවේදී ගොඩක් රෙකමන්ඩ් කරනවා සෙනසුරු ඒ රාශියක් යද්දී ගයක් හදන්න පටන් ගන්න කියලා මොකද ගයක් හදනවා කියන්නේ පුදුම කට්ට මර ඒ කට්ට කන්න තියෙන වයිබ් එක අපි ඉන්වෙස්ට් කරනවා මොකේට හරි මේකට දෙකට ඔව් දැන් ඔක ඇත්තටම මම ඇක්සිඩන්ට් මම ඉන්දියන් ඇස්ට්‍රොලොජර් කෙනෙක්ගේ මේකකින් මම මේ දකපු එකක් මම මේ කියන්නේ එයා ගාවට ක්ලයන්ට් කෙනෙක් එනවා මෙයාට ඇක්සිඩන්ට් එක බ්ලඩ් එක ඕවර්ෆ්ලෝ වෙන්න තියෙනවා ඒක තමයි මෙයා ගන්න ප්‍රෙඩික්ෂන් එක හරි හරි එතකොට දැන් බ්ලඩ් ඕවර්ෆ්ලෝ වෙන්නේ එක්කෝ කැපුමක් වෙන්න ඕනි එක්කෝ ඇක්සිඩන්ට් එකක් වෙන්න ඕනි මෙයා රෙමඩි එක විදිහට රෙකමන්ඩ් කරන්නේ ලේ දන් දෙන එක ලේ පයින්ට් එකක් දන් දෙන්න හරිද එතකොට එකම එකම කාර්යය වෙන්නේ නමුත් ඒක පොසිටිව් නෙගටිව් කතාව දෙකක් පර්පස් එක වෙනස් කරලා වෙනස් එතකොට එනර්ජි ෆ්ලෝස් හඳුරගත්තම ඒව ඒ විදිහටම ගලන්න දීලා අපිට කලින් කතාව වුණා අමුතු මැච් එකක් ගහන්න පුළුවන් පාරවල් ටික පොඩ්ඩක් වෙනස් කරගෙන යන්න පුළුවන් වෙනස් කරගෙන යන්න පුළුවන් ඕක තමයි කතාව හරි ඒකේ තව දෙයක් තියෙනවා මේ ඕකත් එක්කම ආවේ දැන් ටයිම් එක ගැන කතා කරද්දී වර්තමානය ගැන ප්‍රශ්නයක් නැහැ හැබැයි ගොඩක් මිනිස්සු අපේ කට්ටිය අනාගතේ එහෙම නැත්නම් පාස්ට් එකේ ෆියුචර් එකේ ওই දෙකේ ට්‍රැප් වෙලා ඉන්නවා කියලා මට හිතෙනවා දැන් ඔයා හිතනවා ෆියුචර් එකත් එක්ක ට්‍රැප් වෙලා ඉන්න කෙනෙක් මෙහෙම කෙනෙක් මට මේ මෙදා වෙද්දි මොන දෙයක් වෙයිද හරිද මට ජොබ් එකක් නැති වෙයිද හරිද එහෙම නැත්නම් මේක මට කරගන්න බැරි වෙයිද මට අසනීපයක් වෙයිද අපි දන්නේ නැහැ නේ අනාගතය ඇත්තට මොකද්ද වෙන්නේ කියලා මොකද්ද වෙන්නේ කියලා ඊට අමතරව ගොඩක් කට්ටිය දන්නේ ගොඩක්ම කට්ටිය මේක කරනවා පාස්ට් එකේ ට්‍රැප් වෙලා ඉන්න කට්ටිය පාස්ට් එකේ මට මේක නිසා තමයි මේවා වෙලා තියෙන්නේ ඇයි මට මේක වුනේ ඒ වෙයි පාස්ට් එකේ ට්‍රැප් වෙලා ඉන්න ඕක ඇත්තටම ලොකු ප්‍රශ්නයක් නේද අපිට එතනින්ම පොඩි රෙමඩි එකක් ගන්න පුළුවන් නේ මේ පොඩි ඔකට විකල්පයක් ගන්න පුළුවන් නේ අපේ කන්වර්සේෂන් එකින්ම ඔව් අපි කතා කරානේ බුද්දිස් ෆිලොසොෆි එකට සාපේක්ෂව අපි අතීතයක් ගැන හිතුවත් මේ මොහොතේම හිතන්නේ අනාගතයක් ගැන හිතුවත් මේ මොහොතේම හිතන්නේ කියලා. ඔව්. එතකොට හැබැයි අපිට එන ෆීලිං එක තමයි මේ විඤ්ඤාණ මායාව කියන එක. විඤ්ඤාණය කියන්නේ මැජික් කරුවෙක් කියලා බුදුරජාණන් වහන්සේ කියලා තියෙනනේ. මේක වෙන්නේ මේක කාල තුනකට කඩලා මේ සීක්වන්ස් එකක් හදලා කතාවක් පෙන්නනවා. හරිද? තනි ලොකු ස්ටෝරි ලයින් එකක් පෙන්නනවා. මේ ස්ටෝරි ලයින් එකට සාපේක්ෂව තමයි දුක් විඳින්නේ. එතකොට මේ ප්‍රසන්ට් මූමන්ට් එකේ අපිට ඉන්න මේ කියන්නේ මෙහෙමයි ප්‍රසන්ට් මූමන්ට් එකක් විතරයි මේ හැම වෙලෙම තියෙන්නේ. මූමන්ට් එකක් මේ මූමන්ට් එක මේ මූමන්ට් එක මේ මූමන්ට් එක මේ මූමන්ට් එක විතරයි තියෙන්නේ. ඔව්. හැබැයි කාට හරි කෙනෙක්ට පුළුවන් නම් මේ මූමන්ට් එක ලස්සන කරගෙන ලස්සන කරගෙන ලස්සන කරගෙන යන්න එයාගේ අතීතේ ඔටෝමැටිකලි ලස්සන වෙනවා. නැචරලි. ඔව්. මොකද අපිට අනාගතයේදී කරන්න අනාගතයටත් වෙන වෙනුත් අපිට කරන්න තියෙන්නේ මේ මූමන්ට් එක මේ මූමන්ට් එක ලස්සන කරගෙන යන එක විතරයි. හැබැයි අනාගතයක් හෝ අතීතයක් ගැන හිතලා ප්ලෑන් කරද්දී මේ දෙක යූස් කරන එක වෙනම කතාවක්. ඔව්. හරිද? නමුත් වෙච්ච නරක දෙයක් නරක එක්ස්පීරියන්ස් එකක් මතක් කරලා ට්‍රැප් වෙනවා කියලා කියන්නේ අපි මේ ප්‍රසන්ට් මූමන්ට් එක කා ගන්නවා කියන එක. ගොඩක් වෙලට ගොඩක් කට්ටි කරන්නේ පාස්ට් එක ප්‍රසන්ට් එක වගේ කියලා හිතාගෙන ඉන්නවා. ඉන්නවා. ඒ කියන්නේ පාස්ට් එකේ වෙච්ච දේ එක දැන් වෙනවා වගේ ෆීල් කරනවා. ෆීල් කරනවා. ඇයි මචං මෙහෙමනේ? දැන් අපි ඔය පරණ සින්දුවක් ඇහුවත් මේ ප්‍රසන්ට් මූමන්ට් එකේ අහපු එක මචං මෙතන ස්ටෝ වෙනවා. ඔව්. හරිද? ඒක අපි නැවත වතාවක් එක මතක් කරනවා කියලා කියන්නේ නවතාවතාව වර්තමාන මොහොතේ තියෙන මනස අර එනර්ජි ස්ටේට් එකට යනවා හරිද දැන් ඔයා නිකන් මේක උදාහරණයක් විදිහට බලන්න අපි තුමු අපිට කවුරු කෙනෙක් ගැහුවා හරිද ගැහුවා මං ඒ දැන් ගහපු එක මතක් කරලා මතක් කරලා මතක් කරලා මතක් කරලා ভাইබ්‍රේෂන් එකකට එන්න පුළුවන් දැන් ගිහිල්ලා පීයෙන් අනින්න සයිස් එකට ඒ කියන්නේ මේක මතක් කරන අර ভাইබ්‍රේෂන් එක ආයි උඩට ඒ ලයින් එකටම ভাইබ්‍රේට් වෙවි එනවා එනවා හරිද එතකොට වෙන්නේ මේ වර්තමාන මොහොතත් ඉම්පැක්ටඩ් එන අර නරක එක්ස්පීරියන්ස් එක මේ වෙලාවේ ඒ විදිහටම එනවා. ඔව්. හරිද? ඕකමයි ඔය චුතිසිත හරියදි හිමත් වෙන්නේ. ඒ කියන්නේ පරණ සීක්වන්ස් එක මතක් වෙද්දි ඒ ভাইබ්‍රේෂන් ලෙවල් එකේ ඉඳන් තමයි අන යන්නේ. ගානට ටැලි වෙනවා වෙන තැනකට පටස් ගාලා. මේක වෙන ක්වොන්ටම් ෆිසික්ස් කතාවක් ඒක. නැවත මෙතන ආත්මයක් තිබිලා වෙන තැනකට ගිහිල් උපදිනව නෙමෙයි අපේ දහම අනාත්මයිනේ. ඔව්. එතකොට ඔය වගේ සීන් එකක්. එතකොට මචං අපිට කරන්න පුළුවන් හොඳම දේ තමයි අවයනස්. ඒ කියන්නේ අපිට මේ එනර්ජි එකක් මෙහෙට ෆ්ලෝ වෙන එක නවත්තන්න බෑ. හැබැයි මෙතන මේ අභ්‍යන්තරයේ එනර්ජි එකක් ෆ්ලෝ වෙලා මේ පරණ එක්ස්පීරියන්ස් එක මට මතක් වෙලා මං ඒ නරක ভাইබ්‍රේෂන් එකට මායි එනවද කොහෙද කියලා මතක් වුණු සැනින් අපිට ප්‍රසන්න මොමන්ට් එක කා ගන්න නැතුව මේ මොමන්ට් එක ලස්සනට තියාගන්න. මොකද හැම වෙලේ මේ මොමන්ට් එක විතරයි කියන කමටහනක් විදියට අපිට ඒක ෂේප් එකේ පුළුවන් නම් වඩා ගන්න පුළුවන් නම් අර මං කියන්නේ වෛරය ක්‍රෝධය වගේ වෙන්න විදියකුත් නැහැ. ඇයිද මොකරි කවුරු කෙනෙක් පරිගන්න උනත් යන්නේ අර පරණ ভাইබ්‍රේෂන් එකක් නැවත මෙහෙම හදාගෙන අපේ තාත්තට ගැහුවා අපේ තාත්තගේ ඉඩම අල්ලගත් අර
ඒවත් මිනිස්සු මතක් කර කර මතක් කර මතක් කර ප්‍රසන් මොමන්ට් එකට ගන්නවා ගන්නවා හැබැයි ඒගොල්ලොත් තේරෙන්නේ නැහැ අතීතය කියලා එකක් ඇත්තටම නැහැ මේ වෙලාවේ ඒක ගෙවිලා ඉවරයි ඉවරයි අනාගතය කියලා එකක් එළඹිලාවත් නැහැ අපි මේ නිකන් මෙතන මේ ලස්සන්ට සියුම්ව වාර්තා ගන්න පුළුවන් සැහැල්ලුවෙන් වාර්තා ගන්න පුළුවන් හිත නිකන් අර ඝන වයිබ්‍රේෂන්ස් දාගෙන ඇත්තටම ගොත් අපි වීනස් ලෙවල් එකේ තියන් ඉන්න පුළුවන් එනර්ජි එක සැටර්න් ලෙවල් එකට බලෙන් ගන්න ගන්නවා සැටර්න් ලෙවල් එකේ ඉන්න ඕනි බර වැඩක් කරද්දි කොන්ක්‍රීට් එකක් දාද්දි ඊට පස්සේ එක දිගටම මචං අවුරුදු 6ක් 7ක් දැන් අපි හිතමු බොඩි බිල්ඩින් ඇක්ටිවිටියක් කරන්න ඕන දැන් හොඳට හදලා හොඳ එකක් එන්න මචං ඒක කොල්ලෙක් හරි ගෑනු ළමෙක් හරි ඒක ඒ රිසල්ට් එක ගන්නේ අවුරුදු 2ක 3ක 4ක 5ක 10ක හරි ලොකු කැපකිරීමක් රිසල්ට් එක තියෙන්නේ මේ වර්තමාන මොහොතේ උනාට එයා අවුරුදු ගාණක් පුරාවටම එෆර්ට් එක කන්ටිනියස් ලොකු පේන් එකක් එක්ක අරගෙන ආවිල්ලා තියෙනවා එතකොට මේ පේන් එක නිසා තමයි මේ ගේන් එක ඉන්නේ එතකොට සැටර්න් එනර්ජිස් යූස් කරන්න ඕනි ඒ වගේ දේවල් වලට ඒ වගේ දෙයක් කරද්දි එතකොට කුජ එනර්ජි එක යූස් කරන්න ඕනේ කෙනෙක්ට ගහන්න නෙමෙයි මම කියන්නේ කුජ එනර්ජි කියන්නේ මේ තෝට් එක චාලක ශක්තියක් බවට පත් කරලා මැනිෆෙස්ට් කරන ස්වභාවය ඔව් එතකොට ඒක කෙනෙක්ට ගහන්න නෙමෙයි යූස් කරන්න ඕනේ ඒක යූස් කරන්න ඕනේ ස්පෝට් ඇක්ටිවිටි එකකට එතකොට මම නම් සාමාන්‍යයෙන් මම ගාට ක්ලයන්ට් කෙනෙක් ආවොත් පොරට නිකන් කුජ ලග්නේ වගේ නම් යන්නේ නිකන් නිකන් ඇඟ ඇඟේ පතේ නිකන් එනර්ජි වැඩි වීගෙන යනවා වගේ නම් මම රෙකමන්ඩ් කරන පොඩ්ඩක් ජිම් එකකට ගිහිල්ලා ඔක වේස්ට් කරලා ගන්න කියලා ඇයි එන්ඩ් ඔෆ් ද ඩේ මිනිහා ඇඟත් හැදෙනවා නිරෝගීත් වෙනවා එනර්ජි එකත් වෙනවා නැත්නම් ඔක ගෙදර තියන් හිටියොත් එහෙම කෑම හරි නැහැ කියලා අම්මට බයිනවා තාත්තත් එක්ක වළියක් එතකොට යාළුවෙක් එක්ක මොන හරි එක ගර්ල් ෆ්‍රෙන්ඩ් එක්ක අවුලක් එනර්ජි ස්ටේට් සඳුර ගත්තට පස්සේ අපිට මාර විදිහට ඒක යුටිලයිස් කරන්න පුළුවන් ඒ වගේම වර්තමාන මොහොත ජීවත් වෙන එක ඇත්තම කිව්වොත් ඒක පට්ට ආතල් ඒක තමයි ඒකේ වචනෙම කියන්නේ ඒක මාර ආතල් ඇත නෑ නෑ ගොඩක් වෙලට ඔය ප්‍රශ්න නිසා දැන් ඇත්තටම ඇති වෙන ප්‍රශ්න ඔය පාස්ට් එකත් එක්ක ගණන් දෙන කරලා ඔව් ෆියුචර් එකත් එක්ක ගණන් දෙන කරලා මිනිස්සුන්ට ප්‍රශ්න ඇති වෙනවා හරි ඒ ඇති කරගන්න ප්‍රශ්න වලට මිනිස්සු කොහොමද උත්තර හොයාගෙන යන්නේ සමහර වෙලාවට කවුන්සලර්ස් ලගාවට යන්න තරම් ලොකු ප්‍රශ්න දාගන්නවා හිතින් හිතනවා නිය හිතලම හිතලම එතනම් මේ ප්‍රසන්ට් මොමන්ට් එකේ අපි මෙහෙම හිටියානම් එහෙම ප්‍රසන්ට් මොමන්ට් එකේ විතරයි අපිට දැන් තියෙන්නේ පවතින්නේ මේ වෙලාව විතරක් කියලා කියන්නේ මේ මොහොතේ ජීවත් වුණා නම් ඔය ප්‍රශ්න සෑහෙන්න විසඳගන්න පුළුවන් සෑහෙන්න විසඳන අපි පොඩි එක්ස්පෙරිමන්ට් එකක් කරලා මිනිත්තු දෙකක අපි නෙක්ස්ට් එපිසෝඩ් එකෙන් එකට වැඩේ කල් දාමු. අපි පොඩි එක්ස්පීරියන්ස් එක මෙහෙම ගමු. අපි දෙන්න ගමුකෝ. ඔව්. එතකොට අපිට තියෙන අවුරුදු 28ක 29ක ඩේටා. ඒක ඩේටා ඔක්කොම අමතක කරලා බැලුවොත් එහෙම දැන් මගේ ඉස්සරහා ඉන්නේ සශිරංග දැන් මේ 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 කලර් පැච් එක මගේ ඇහැට ඇවිල්ලා වදිද්දි. ඔව්. කියන්නේ මේක යනවා ප්‍රොසෙස් එකක. රූප වේදනා සංඥා සංකාර විඥාන. හරි විඥානය කියන්නේ කන්ක්ලූෂන් එක. ඔව්. හරිද? ඒක ස්පර්ශයෙන් පටන් ගන්න මේ කලර් පැච් එකයිල මෙතන ස්පර්ශ වෙන්න ඕනේ. ඔව්. ඒක තමයි මේ බ්‍රේන් ප්‍රොසෙස් එක හරහා ගිහිල්ලා විඤ්ඤාණය කියන කන්ක්ලූෂන් එකට එන්නේ. ආ මේ සශිරංග. හරිද? ඒකට යූස් කරන්නේ ප්‍රීවියස් ඩේටා. හරිද? එතකොට අපි කෙනෙක්ව සත්ව පුද්ගලයෙක් විදිහට දකින්නෙත්, මේ මගේ අම්මා කියලා දකින්නෙත්, මේ මගේ තාත්තා කියලා දකින්නෙත්, ඒ හැම දෙයක්ම ප්‍රීවියස් ඩේටා මත එකතු වෙලා මේ වර්තමාන මොහොත අපි කන්ක්ලූෂන් එක කරගන්නවා. ඔක ඇහෙන් ගත්තොත් චක්කු විඤ්ඤාණය. ඔව්. කනෙන් ගත්තොත් සෝත විඤ්ඤාණය. මෙහෙන් ගත්තොත් එහෙම පොට්ටබ්බ විඤ්ඤාණය. ඔය පහයක තුලා සටපට ගාලේ වැඩ කරද්දී මනෝ විඤ්ඤාණයක් හැදෙනවා. හරිද? ඒතර ඕක තමයි මයින්ඩ් සෙට් එක කියන්නේ. ඔව්. එතකොට හිතන්න හිතා ගන්න පුළුවන් ඕක ගැන සිහියෙන් ඉද්දී කොච්චර නිවන ඕක තමයි නිවන. ඔය දැන් විකමට හිතන්නකෝ මේ. දැන් පරණ කතා ඔක්කොම මතක් කරලා අනාගතේ ප්ලෑන් ඔක්කොම මතක් කරලා කනෙක්ට් පුළුවන් නම් ගහක් ගාවට ගිහිල්ලා හොඳට හුලම් පාරක් වැදීගෙන ඉන්න. අපි හිතමු තෝට් ප්‍රොසෙස් එකේ පරණ ඔය කතාවේ තමයි ඔක්කොම දුක් සැප ඔක්කොම ටික මම පොර ඔක්කොම ටික තියෙන්නේ ඔය කතාව ඇතුලේ. මේ ප්‍රසන්න මොමන්ට් එකේ නිකන් අපි දෙන්න පොඩි නිකන් තප්පරයක් දෙකක් ඉඳලා බලමු. කිසිම කරන්න දෙයක්වත් නැහැ. යන්න දැනකුත් නැහැ. වෙන්න දෙයක්වත් නැහැ. බඩගිටි හිතනොත් කනවා නැත්තන් නැහැ. ඒ වගේ නිකන් අනියන් අර ආරණ්‍ය වාසී භික්ෂුවකගේ වගේ ස්වභාවයක් නේ. නිකන් මේ මොමන්ට් එක මේන්ටේන් කරගෙන යනවා. හැබැයි හොඳම කාරණාව තියෙන්නේ බුද්දිස් ෆිලොසොෆි එක පටන් ගන්නෙත් උතන ඉන්නේ. ප්‍රසන් මූමන්ට් එක කියන එක රිසිවර් වෙම හොයාගෙන ඉවරයි. ඒක මේ බුද්දිස් ෆිලොසොෆි එකේ කතාවක් නෙමෙයි. මේ බුද්දා ඒකත් ඩිකෝඩ් කරලා ඉවර කරනවා. ඒකත් ඩිකෝඩ් කරලා ඉවර කරනවා. එතකොට ඉතින් ඒකේ කොච්චර ශ්‍රේෂ්ඨද නේ? ඒ මෙච්චර දහමක් තියාගෙන අපේ උපැන්න සහතිකෙත් බෞද්ධ කියලා තියාගෙන අපේ රටේ ડિප්‍රෙෂන් තියෙනවා නම්, අපේ රටේ ඇන්සයිටි තියෙනවා නම් අපි ෆේල්.
අපි ෆේල් ඇත්තටම සරලයි කියන්නේ ඇත්තටම බෞද්ධ දර්ශනය කියන්නේ සබහා දහම තමයි අපි ප්‍රසන් මූමන්ට් එකේ ඉඳලා ෂේප් එකේ බලමුනේ අනිවාර්ය ඒක ගොඩක් කට්ටියට කියන්නේ මේක දකින කට්ටියට උනත් මේක පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරලා බලන්න පුළුවන් නේ සෑහෙන වටින් අපි මම හිතන්නේ කලින් එපිසෝඩ් එකේත් ඒ වගේ කතාවක්ම කිව්වා පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරන්න කියලා මේක අපි ප්‍රසන් මූමන්ට් එකේ ඉඳලා පොඩ්ඩක් අපේ හිත හදාගන්න අපි බලමු ඒක ඕන දෙයකට exactly 100% කියව එක. ඔව්. කමටහනක් වගේ කමටහනක් වගේ ටයිප් එක. හරි. එහෙනම් හරි next episode එකෙත් හමුමු අපේ තව platform එක විස්තර කරගන්න තව අපි දැනුම සහ ප්‍රත්‍යක්ෂය කියන්නේ මොකද්ද? ඔය දේවල් මේ ටික ඔක්කොම transfer වෙන්නේ දැනුමක් විදියට. දැනුමක් විදියට. ඔව්. එතකොට ඒක කොහොමද ප්‍රත්‍යක්ෂයක් කරගන්නේ? ඔය දේට ටික ඔක්කොම transfer කරගෙන astrology වලයි buddhism වලයි සහ ඊට පස්සේ මේක මේ ගැන හොයන්න කාලය ඉතුරු කරගන්න ෆයිනෑන්ෂල් වර්ල්ඩ් එක ක්‍රිප්ටෝද ඔය ටික ඔක්කොම අපි හැමිට කතා කරගන්න කොහොම හරි වෙන්න ඕනි අපේ ලයිෆ් එක ලේසි වෙන එකනේ අපි මෙතන නිවිලා ඉන්න එකනේ වෙන්න ඕනි end of the day නිවන හොයන්න ගිහිල්ලවත් අවිලෙන් ඩෝන්නේ එහෙනම් ඊළඟ හොඳ කල්යාණ මිත්‍ර සාකච්ඡාවක් next එකේදී හම්බුමු එළගිරි ජය වේවා